ඔයාටත් උත්තරයක් හොයාගන්න බැරි ප්‍රශ්න තියෙනවා. හිතලා හිතලම හෙම්බත් වෙච්ච උත්තරයක් පේන තෙක් මානයකවත් නැති ප්‍රශ්න තියෙනවා. එහෙනම් මුලින්ම කරන්න ඕන කොලයක් හරි ඩයරි එකක් හරි අරගෙන ප්‍රශ්නය පැහැදිලිව ලියන එක. කැත අකුරෙන්වත් චූටි අකුරෙන්වත් නෙමෙයි, හොඳට පැහැදිලි ඔයාට ලියන්න පුළුවන් ලස්සනම අකුරෙන් ප්‍රශ්නය පැහැදිලිව විස්තර ඇතුව ලියන්න. සමහරක් විට ඔයාට මේකට පිටුවක් යන්න පුළුවන්. සමහරක් විට ඔයාට මේකට පිටු දෙකක් යන්න පුළුවන්. සමහරක් විට පිටු හයක් යන්න පුළුවන්. සමහරක් විට ඔයාට ප්‍රශ්නේ ලියලා ඉවර කරන්න සම්පූර්ණයෙන්ම පැය භාගයක් යන්න පුළුවන්. සමහරක් විට පැය දෙකක් යන්නත් පුළුවන්. කොහොම වුණත් අවසානයේදී අපේ ඉලක්කය වෙන්න ඕන ප්‍රශ්නය පැහැදිලි අකුරෙන් සම්පූර්ණයෙන්ම ලියලා ඉවර වෙන එක. ඒ කියන්නේ ඒ පොත හරි කොලේ හරි දැක්කම ඔයාගේ ප්‍රශ්නය සම්පූර්ණයෙන්ම එතන තියෙන්න ඕන. ප්‍රශ්නය විසඳ ගන්න තියෙන පළවෙනිම ක්‍රමය ඒක. Understanding a question is half an answer. ප්‍රශ්නය හරියටම තේරුම් ගත්ත කියලා කියන්නේ උත්තරෙන් භාගයක් හම්බුණා හා සමානයි. එහෙනම් මුලින්ම ඔයාගේ ප්‍රශ්නය පැහැදිලිව විස්තර ඇතුව හොඳට නිරවුල් මනසකින් රිලැක්ස් තැනකට ගිහිල්ලා හොඳට ලියන්න. ඉන් පස්සේ ඊළඟට කරන්න ඕන දේ ගැන අපි කතා කරමු දෙවෙනි වීඩියෝ එකෙන්..